समन्ता चक्रवालेषु अत्रा गच्छन्तु देवता सद्धम्मं मुनिराजस् सुनन्तु सग्गमुक्खदं धम्मश्रवणकालो अयं भदन्ता धम्मश्रवणकालो अयं भदन्ता धम्मश्रवणकालो अयं भदन्ता नमो तस् भगवतो अरहतो सम्मा नमो तस् भगवतो अरहतो सम्मा संबुद्दस्स नमो तस् भगवतो अरहतो सम्मा संबुद्दस्स एतं सन्तं एतं पनीतं यदिदं सब्ब संकार समतो सब्बूपतिपटि निस्सग्गो तन्नक्खयो विरागो निरोधो निब्बानन्ति। सदा बुद्धि संपन्न पिन्वत्नि सम्मा समुद्रजानन वහන්සේ දේශනා කරපු ආකාරයට අපේ චිත්තසංතාන සකස් කර ගැනීම සඳහා සකස් වෙන ඒ සඳහා භාවිතා කළ යුතු මඟ විස්තර කෙරෙන ධර්මදේශනා මාලාව තමයි නිවන් මඟ ධර්මදේශනා මාලාව කියලා කියන්නේ. මේ ධර්මදේශනා මාලාවේදී අපි බලාපොරොත්තු වෙන්නේ ප්‍රායෝගිකව අපි කළ යුතු දේ ගැන සාකච්ඡා කිරීමයි. වැඩිමනත් සාකච්ඡා කරන්නේ එහෙම අරමුණකින් ශාස්ත්‍රීය කරුණු අපිට එකතු කරගන්නවා වගේම ඊටත් වැඩිය ඒ එකතු කරගන්න කරුණු ප්‍රායෝගික ජීවිතයට එකතු කරගන්න විදිහ කොහොමද අපේ ජීවිතයට ඒවා එකතු කරගත්තාම අපිට මොකද්ද වෙන්නේ, අපේ මානසික වෙනස කොයි ආකාරයෙන් සිද්ධ විය යුතුද කියන තමන් පිළිබඳවම විමසා බලන වැඩසටහනක් තමයි නිවන් මඟ ධර්මදේශනා මාලාව කියන්නේ. අසුභ භාවනාව ගැන සාකච්ඡා කරමින් ඉන්න මේ දින කිහිපේ නමුත් අපි තනින් තනින් අවශ්‍ය කරන වීරිය උපදවා ගන්න, සිහිය උපදවා ගන්න විශේෂ ධර්මදේශනා කිහිපයක් සිදු කරනවා. ඒ වගේ දවසක් තමයි අද දවස. ඒකින්ද අපි අද සාකච්ඡා කරන්න බලාපොරොත්තු වෙන්නේ අපේ අරමුණ මොකක්ද කියන කාරණාව. බෞද්ධයෙක් විදිහට අපිට තිබිය යුතු අරමුණ ගැන අපි දැනගන්න ඕනේ. ඒ අරමුණ දැනගන්නවා නම් තමයි ඒ අරමුණ තුළට ළඟා වෙන්න පුළුවන්කම තියෙන්නේ. යන්නේ කොහෙද, කරන්නේ මොනවද කියලා දන්නේ නැත්නම් ඒ යායුතු තැනට යන්න පුළුවන්කමක් නැත්තේ නැහැ. කරන දේ මොකද්ද වෙන්නේ කියලා දන්නේ නැත්නම් ඒත් අපිට ඒ තැනට ළඟා වෙන්න පුළුවන්කමක් නැත්තේ නැහැ. පැහැදිලිව අපිට පැහැදිලි අරමුණක් තියෙන්න ඕනේ. ඒ අරමුණ පිළිබඳව අනුමාන ඥානයක් හරි අපිට තියෙන්න ඕනේ. නැත්නම් දැන් කොහොමත් අරමුණක් පිළිබඳව තියෙන අනුමාන ඥානයක්නේ. අපි ගමනක් යනවා නම් කලින් නොගිය තැනකට යනවා නම් එතන මෙන්න මේ වගේ වෙන්න ඇති කියලා ගිය අයගෙන් අහගත්ත විස්තර අනුව මග එලි පෙහෙලි කරගෙන යන්නේ ඒ විස්තර නිවැරදි කියලා බලමින්. මොකද ගිය තැනකට නෙවෙයි නං. එතකොට ඕනම කෙනෙක් නිවන් දකින්න යන ගමන කියන්නේ කලින් ගිය ගමනක් නෙවෙයි. හැම කෙනෙක්ම කලින් ගියා නම් ආයෙ යන්න දෙයක් නැහැ. ඒකින්ද හැමෝටම සිද්ධ වෙන්නේ ගිය අයගෙන් විස්තර අහගන්න. එතකොට ඒ සඳහා අපි ඒ විස්තර දැන ගැනීම සඳහා අපිට ධර්මයේ තියෙනවා. සෝවාන් පුද්ගලයෙක්, සකදාගාමී පුද්ගලයෙක්, අනාගාමී පුද්ගලයෙක්, රහතන් වහන්සේ නමක්, ඒ වගේ ඒ උතුම් පුද්ගලයන්ගේ ඒ ගැඹුරු මානසික ස්වභාවය පිළිබඳ අපි අනුමාන ඥානයක් හෝ ඇති කරගන්න ඕනේ. උන්වහන්සේලාගේ ඒ නොයෙකුත් ධර්ම විග්‍රහ තුලින්. දැන් උදාහරණයක් විදිහට ගත්තොත් සරියුත් මහ රහතන් වහන්සේ සඳහන් කරනවා මගේ ජීවිතය සැඩොල් කුලයක ඉපදිච්ච තරුණයෙක්ගේ හිතක් වගේ මගේ හිත කියලා. ඒක දැනගද්දී අනුරුද්ධ රහතන් වහන්සේ, කිම්බිල රහතන් වහන්සේ ගැන සඳහන් කරනවා බුදුරජාණන් වහන්සේට සාක්ෂි දෙනවා මේ. උන්වහන්සේගේ හිත මට තියෙනවා නම් මගේ හිතට වැඩිය හොඳයි කියලා හිතෙනවා. එහෙම. ඒ මොකද ඒ තරම් ගුණවන්ත සිල්වන්තකම සහ ඒ උනුන් ප්‍රිය චක්කුවෙන් වාසය කරනවා අය. ඒ කියන්නේ ප්‍රිය ස්වභාවයෙන් වාසය කරනවා අය කියලා. ඉතින් මේ ඔක්කොමත් එක්ක අපි මේ වගේ සාධක ඇතුව ටික විමස ගන්න ඕනේ මොකක්ද මේ අපි ළඟා වෙන්න ඕනේ තැන කියලා. එතකොට අපිටත් තියෙන సంతානයක්.
අපේ సంతානෙ උපදින්නේ නොයෙකුත් හැඟීම්. නොයෙකුත් ආකාරයෙන් අපි මේ මුළු ජීවිතේම ගෙවන්නේ මේ අතුලෙන් උපදින හැඟීමට නැත්තම් චේතනාවට යට වෙලා. දැන් මට නැගිටින්න හිතුනොත් මම නැගිටිනවා. දැන් මට තරහ ගියොත් මම වෙනත් ආකාරයකට හැසිරෙනවා. ඒතර ඒ තරහ එන්නේවත් නැගිටින්න හිතෙන්නේවත් මට ආරාධනා කරලා එහෙම නෙවෙයි කවුරක්වත්. පොඩ්ඩක් ඉන්න දැන් ඔය තරහ දාන්නයි හදන්නේ ඔකට කියලා ඒ මොකක්වත් නැහැ. අපිට අයිතියක් නැතිවම නොයේකුත් හැඟීම් සකස් වෙනවා. රාග ආදී කෙලෙස් ධර්ම වගේ දේවලුත් එහෙමයි. එතකොට ඒ වගේ දේවල් සකස් වුනහම ඒ සකස් වීම මගේ ආරාධනාවකින් නෙවෙයි. මට ඕන වෙලාවට පටන් ගන්නෙත් නැහැ මේ හැඟීම. මට ඕන වෙලාවට නවතින්නෙත් නැහැ. කවුරු හරි කෙනෙක්ගේ වියෝවීමක් මරණයක් සිද්ධ වුනහම දුක්ඛිත හැඟීම් පහළ වෙනවා අපේ හිතවල. ඉතින් මං කිව්ව දෙන්න කියලා. මං එන්න කියලා කිව්වේ නැහැ. මට ඒවා එපා කිව්වට ඒවා යන්නෙත් නැහැ. නේද? එහෙමනම් ඒ වගේ ස්වභාවයක් තියෙන මේ సంతානය කුමක්කින් කුමක් වෙනවද කියලා දැනගන්න ඕනේ. මේ సంతානය කෙනෙක් රහත් වෙනකොට කෙනෙක් සෝවාන් වෙනකොට මොකද්ද වෙන්නේ කියලා අපිට පුළුවන් වෙන්න ඕනේ යම්කිසි අනුමාන ඥානයක් ඇති කරගන්න. ඒ සඳහා කරන අසාර්ථක උත්සාහයක් තමයි අද දවසේ මේ සිද්ධ කරන්නේ. ඒයි මම කියන්නේ අසාර්ථක උත්සාහයක් කියලා. මේ ඒක අපිට හරිම අමාරු වැඩක් සාකච්ඡා කරන්න බොහොම අමාරු වැඩක්. නමුත් අසාර්ථක වුණත් උත්සාහයක් ඒක. නේද? ඒකෙන්ද අපි උත්සාහ කරමු බලමු කොයි වගේ මොකද අනුමාන ඥානයක් ඇති කරගන්න උත්සාහ කරමු. බලමු කොයි වගේ තැනකට අපිට මේක සාකච්ඡා කරගන්න පුළුවන් වෙයිද කියලා. මොකද එහෙම වුණොත් අපිට යම්කිසි අදහසක් ඇති කරගන්න පුළුවන්. මේ සඳහා මම මූලාශ්‍ර කොට ගන්නවා බද්දේකරත්ත කියන සූත්‍ර ධර්මය. මේ සූත්‍ර ධර්මයේ තියෙනවා හරි අපූර්ව කාරණාවක්. ඒ කාරණාව මට හිතෙනවා සාකච්ඡා කරොත් හොඳයි කියලා. ඒක තියෙනවා මේ නිවනටපත් වෙච්ච කෙනා ගැන අතීතයට හිත ලුහු බඳ යන්නේ නැත. අතීතයට හිත ලුහු බඳ යන්නේ නැත. අනාගතය ප්‍රාර්ථනා කරන්නේ නැත. හරිද? අතීතයට ලුහු බැඳ යන්නේ නැත අනාගතය ප්‍රාර්ථනා කරන්නේ නැත කියලා. එතකොට කොයි විදිහෙන්ද කියලා සඳහන් කරලා තියෙනවා. තණ්හාවෙන්, දෘෂ්ටියෙන්, මාන්නෙන්. තණ්හාවෙන්, දෘෂ්ටියෙන්, මාන්නෙන්. ඉතින් එහෙම නැති කෙනෙක්ගේ ස්වභාවය මොකක්ද? මේ ඕක මූල ධර්මයක් කරගෙන අපිට පුළුවන් අපිව විමසලා බලන්න. මොකද මම කොච්චර රහතන් වහන්සේගෙන් දුරස්ද? රහත් උත්තමයන්න් වහන්සේගේ సంతానගත වැඩ පිළිවෙලක් තියෙනවා. මේ රහතන් වහන්සේට අම්මා මතක් වෙන්නේ නැද්ද? මතක් වෙනවා. එහෙනම් අතීතෙට ගිහිල්ලානේ. තාත්තා මතක් වෙන්නේ නැද්ද? බුදුරජාණන් වහන්සේ සුද්ධෝදන රජුරන්ට සලකන්න ගියේ නැද්ද? එහෙනම් අතීතෙ මතක් වෙනවනේ. අන්න එතෙන් තමයි අපි බලා ගන්න ඕන මොකක්ද මේ කියලා. දැන් මම කියලා කියන මගේ පාඩම දැන් අපි ඔක්කොටම මම මතක් වුණා. අපි ඔක්කොටම එකම හැඟීමක් තියෙන්නේ. මම ගැන, තමන් ගැන ඔක්කොටම එකම හැඟීමක් තියෙන්නේ. එහි নানা ප්‍රකාර වෙනස්කම් තියෙනවා. එක එක අපි කියන සමහර අයට හරි ලොකුම කියනවා. සමහර අය හරි මමත්වයේ කියනවා. ඒ මම ගැන ලොකු අදහස් තියෙනවා. නේද? සමහර අයට මම දිය වෙලා ගිහිල්ලා රහතන් වහන්සේ මම කියලා කතා කරනවා. හිස් දෙයකට සංකල්පයකට විතරක්. හරියට කොයි වගේ දන්නවද? අපි බස් එක ආවා කියලා කියනවා. බස් එකක් ආවා කියලා කිව්වට ප්‍රාණවාචීව කතා කරනවා. නේද? බස් එක ආවා කියලා කියනවා, බස් එක ගියා කියලා කියනවා. හැබැයි අපේ අංශු මාත්‍රයක අදහසක් නැහැ අලියෙක් ආවා වගේ කියලා. හරි දෙන්න කියනවා බස් එක ගෙනාවා කියලා. නේද? බස් එක ගෙනාවා කියලා කියන මිසක බස් එකක් ආවා කියන්න බෑනේ. මොකද ඒක සතෙක් නෙවෙයිනේ අලියෙක් ආවා කියලානේ කියන්නේ. හරි දෙන්න. නමුත් අපි තාම අපූර්වට හැමෝම ව්‍යවහාරයේ බස් එක ආවා කියලා කියනවා. කිව්වට අපි කිසි කෙනෙකුට අදහසක් නැහැ බස් එක සත්වයේ පුද්ගලයෙක් කියලා. ආන්ගේ වගේ මේ සංස්කාර පොදියට මම කියලා කියනවා රහතන් වහන්සේත්. අපිත් මම කියනවා. මම කියලා කියන මාත්‍රයේම අපිව දැවෙන පිච්චෙන රත් වෙන ගති තියෙනවා. බලාපොරොත්තු සහිත දේවල් තියෙනවා. මම මෙහෙමයි කියලා අදහසක් තියෙනවා. එක්තරා මිම්මක් තියෙනවා අපිට මම කියලා. අන්න ඒ මමට සාධාරණ ඉෂ්ට කරන්න හදනවා අපි හැම වෙලේම. මොකක්ද මම අතීතයේ මෙසේ සිටියාය. මමට අතීතයේ මේ දේවල් ලැබුණාය. වර්තමානයේ මම සිටින්නේ අතීත මගේ සටහන් මෙසේ, වර්තමානයේ මෙසේ, අනාගතයේ මෙසේ විය යුතුය කියලා මම අරන් යනවා අතීත වර්තමාන හරහා අනාගතයට. හරිද?
එහෙම එකක් අපිට තියෙනවා. ඒක ඔස්සේ අපි අධික තණ්හාවකින්, දෘෂ්ටියකින්, මාන්නයකින් කියන චුට්ට අපි පොඩ්ඩක් තේරුම් ගන්න බලන්න ඕනේ කියලායි මගේ අදහස. මම කියන්නේ අසාර්ථක උත්සාහයක් කියලා. ඒකින් අපි උත්සාහ කරමු කියලා. තණ්හාවෙන් අතීතය ලුහු බැඳ අනාගතේ ප්‍රාර්ථනා කිරීම කියන්නේ මොකක්ද කියලා විග්‍රහ කරගන්න ඕනේ. මේවා නැති කරගන්නයි අපි භාවනා කරන්නේ. භාවනාවෙන් මේක වෙන්නේ කොහොමද කියලා යන්තම් හරි කතා කරගන්නත් ඕනේ. භාවනාවෙන් මේක නවත්ත ගන්න කොහොමද කියලා. දැන් කුතුහලයෙන් නේද ඉන්නේ උදේ ඉඳන් හැන්දෑව වෙනකන් අපි නොසන්සුන්කමින් ඉන්නවා. හරි මේ නිකන් කියන්න තේරෙන්නේ නැහැ, නිකන් හැම වෙලේම ඉන්නේ මොකක්ද නිකන් හරි අපහසුයෙන්, නිකන් නොසන්සුන්කමින් හැම වෙලේම යම් කිසි අපේක්ෂාවකින් කිව්වොත් හරි හැම වෙලේම මොන හරි බලාපොරොත්තුවකින් ඉන්නේ. මොනවද මම කැමති දේවල් බලා ගන්න. උදේ නැගිට වෙලාව ඉඳන් මම ඔබ කියන්නේ අර කුකුලා ගහෙන් බැස්සාය පහුරු ගගා හැම වෙලේම හොයනවා මොන හරි බැහැත වෙලාව ඉඳන් නේද? ආපහු ගහට නයි හැන්දෑවේ නගින වෙලාව ඉඳන් ඔය රංචු මොකද කරන්නේ? පහුරු ගගා හොයනවා එක එක ඒවා. හොයනකොට ඔන්න හාල් කෑලි හම්බෙනවා, පණු කෑලි හම්බෙනවා, හම්බෙන දේවල් ගන්නවා. අපි එයාලනේ ඉතින් කකුලෙන් හුරන්නේ. අපි ඇහෙන් හුරනවා, කනෙන් හුරනවා, නාහෙන් හුරනවා, දිවෙන් හුරනවා. අපේත් වැඩේම හොයන එක. නේද? උදේ ඉඳන් හැන්දෑව වෙනකන් හොයනවා. ඉතින් හොයන්නේ මේක නේද? වන ඇස් දෙකෙන් හොයනකොට ඔන්න අපිට හම්බෙනවා මොනවද? කැමති රූප හම්බෙනකොට හරියට පරිගණකයක යම්කිසි ලිපි ගුණයක්, කැමති ගුණයක් හම්බුනාට පස්සේ ඒක විවෘත කරගන්නවා වගේ මේ ගුණ හොය ඉඳලා මොකද කරන්නේ? ලැබිච්ච ගමන් කැමති හෝ අකමැති දෙයක් එතන ක්ලික් කරගන්නවා නේද? ඒකල මොකද කරන්නේ? ගුණ අධිකාර ගන්නවා. ඒ වගේ මොකද කරන්නේ? කැමති දේ අකමැති දේ හම්බුනා මෙතන නවතිනවා අපේ හිත. නේද? ඊට පස්සේ එතන රැඳෙන්න බලනවා, එතන ළඟින්න බලනවා හිත. හරි, එහෙම තමයි මේ ජීවිතේ එහාට මෙහාට යන හැම වෙලෙම. මොනවද මේ හොයන්නේ අපි? අපි හැම වෙලෙම හොයනවා. හරි අමාරුවෙන් හොයනවා. මොනවද හොයන්නේ? අපි හැම වෙලෙම ගවේෂණයකින් ඉන්නේ. පර්යේෂණයකින් ඉන්නේ. හරිද? ඉවරක් නැති හැවිල්ලක් තියෙනවා අපි ඔකගේම. මොනවද හොයන්නේ කියලා මං අහුවොත් අතීතයේ දැක්ක හොඳ රූප, අතීතයේ දැක්ක අහපු විඳපු දේවල්. දැන් මම මේ ධර්ම දේශනාව කරන තැන ලොකු ගෙඩියක් ගෙනත් තියලා. මේක කවදාකවත් කවුරුවත් දැක්ක නැති බලතුරු ගෙඩියක් කියලා හිතන්න. මේකට කිසි ප්‍රශ්නයක් නැහැ. ඉතින් ඔහෙ තිබ්බා ඒක. නමුත් මේ ධර්ම දේශනාව ඉවරලා මම මේක කන්න දෙනවා මේ අතන්ට. හරි රසයි. ඊළඟ හෙටත් මේ කට්ටිය යනවා ධර්ම දේශනා කරනවා. හෙටත් තියෙනවා මෙතන ඒ જાතිය ගෙඩියක්. දැන් අද වගේද? නෑ අද ඒතකොට හෙට මොකද්ද කල්පනාව? දැන් බණ ඉවර වෙයි. අන්න අදත් ගෙඩියක් තියෙනවා කියලා. ඉතින් ආම් බලන්න හිත ලුහු බඳිනවා. කොහෙද ලුහු බැඳේ? ඊයේ විඳ රසය ලුහු බඳිනවද නැද්ද? අන්න අපේ හිත ලුහු බඳිනවා. හරිද? ලුහු බැඳේ රස තෘෂ්ණාවෙන්. අඹ ගෙඩිය දකිනකොට අතීත අඹ රසයට මගේ හිත ලුහු බඳිනවා. හරි? කැමති රූපය දැක්කහම අතීතේ දැන් මතක් වෙනකොට කැමති රූපයක් දැක සතුටක් ඉපදුනා කියලා මතක් වෙනකොට අතීතයේ ඒ රූපය දැකවින්ද සතුට පිටිපස්සේ මගේ හිත හැම වෙලේම ලුහු බඳිනවා. නේද? එතකොට රූප දකින්න, ශබ්ද අහන්න, ගන්ධ, රස, ස්පර්ශයන් ලබන්න අපේ හිත හැම වෙලේම අතීතයේ ලුහු බඳිනවද නැද්ද? ඒ ලුහු බඳිනකොට පහසුද? බුදුරජාණන් වහන්සේගේ සිත සුද්ධෝදන රජුගේ අතීත සුද්ධෝදන රජු කියන ප්‍රියතුමා ගැන ලුහු බැඳා. පහසුවෙන්. එතන තණ්හාවෙන් නෙවෙයි. අපි අතීතයේ දැක්ක දේවල්, අහපු දේවල්, විඳපු දේවල් නැවත ඇසීමේ තද බල ඇතුළාන්ත පෙළඹවීමක් අපේ මේ సంతානයෙන් දරුණු පෙළඹවීමක් කරනවා. ඒ පෙළඹවීම ඔස්සේ නැති වුණ දුක් ඇති කරනවා. අපි කිසි කෙනෙක් කැමති නැහැ මේ సంతానගත දුක් වේදනාවක් ඇති වෙනවට. කැමතිද? ආන්ගේ දුක් වේදනාව ඇති වෙන එක නවත්වා ගැනීම සඳහා, නැවතර සැප වේදනාව ඇති කර ගැනීම සඳහා රත් වෙලා, දැවිලා වගේ, පිච්චිලා වගේ, පිස්සු හැදිලා වගේ අර අතීතයේ ලුහු බැඳලා මොකද කරන්න හදන්නේ? ඒ සැප වේදනාව මෙහෙට ගන්න කල හැකි සියලු දේ කරන්න හදනවද නැද්ද? මේ ශරීරයේ උපදින සැප වේදනා මොනවද මේ? ඇත්තටම අපේ මුළු ජීවිතේම කියන්නේ අපේක්ෂාවක්, බලාපොරොත්තුවක්. අපි ඔක්කොම බලාපොරොත්තු වෙන්නේ අතීතයේ මේ ශරීරය හම්බෙච්ච ශරීරය මගේ වැඩක් නෙවෙයි.
මගේ වැඩක් නෙවෙයි මේ ශරීරයේ හම්බෙච්ච මේ ආයතන වල ඇහැ කන නාසය දිව ශරීරය මනස කියන ඉන්ද්‍රියන් වල සැප වේදනා වගේක් උපදිනවා. ඒ හැදෙන එක. හදාගන්න එකක් නෙවෙයි. මම මොකද කරන්නේ? ඒක හැදුනට ඉතින් මේක තමයි මේ ශරීරයේ ස්වභාවය. අන්න එහෙම මේ හැදෙන අපි ඔක්කොගේම බලාපොරොත්තුව මේ ශරීරය ආශ්‍රය කරගෙන මේ ඉන්ද්‍රියන් වල මේ හම්බෙච්ච දෙරගෙඩියේ කොහොම හරි සැප හදාගන්න. නේද? ඇහෙන් හෝ කනෙන් හෝ නාහෙන් හෝ දිවෙන් හෝ ශරීරයෙන් හෝ සැප හදාගන්න. නැත්තම් මනසෙන් හෝ. ආන් ඒකට අවශ්‍ය කරන මූලාශ්‍ර නේද ඔක්කොම හොයන්නේ. ඒකට අවශ්‍ය කරන දේවල් නේද ඔක්කොම හොයන්නේ. මේක එක්තරා උපකරණයක් මේ ශරීරය. ඒ උපකරණයේ සැප වේදනාව කියන නිෂ්පාදනය නිකන් හැදෙන්නේ නැහැ. නේද? අතීතයේ හැදුන මොකක් හරි හේතුවක් වුණා හම්බෙකින් හරි හැදුනා. හැදුනට පස්සේ මගේ දැන් හැම වෙලේම ලුහු බැඳීමක් තියෙනවා. මේක අය හදාගන්න ඕනේ, මේක අය හදාගන්න ඕනේ, ඇහැරහා, කනහරහා, නායහරහා, දිවහරහා කියලා අපි ඔක්කොම අතීත දැක්ක දේවල් වර්තමානයේ ලබා ගැනීමට දඟලනවා කියන්නේ අතීතයේ ලුහු බඳිනවද නැද්ද? ආන්ගේ රූප දැකීමේ ආසාව, ශබ්ද ඇසීමේ ආසාව, ගන්ධ රස ස්පර්ශ ඇතිවීමේ ආසාව තමයි තණ්හාව කියලා කියන්නේ. එතකොට අතීතයට ලුහු බඳින ගතිය, තණ්හාවෙන් ලුහු බඳින ගතිය අපේ సంతානවල තියෙනවා. රහතන් වහන්සේ ඒක නැහැ. එහෙනම් කොහොම සෝදායක තත්ත්වයක් ඇද්ද මේ නොසන්සුන් ගතිය නැහැ. මේ කලබලය, මේ කුතුහලය, මේ පොරේ නැහැ. එහෙනම් පාරේ ඇවිදගෙන යනකොට කොහොමද? පාරේ ඇවිදගෙන යනකොට කොහොමද? කොහොමද සඳහන් වෙන්නේ ධර්මයේ? ඇස් ඇත්තේ නමුදු අන්ධේ කුසේ. එතන කියන්නේ අන්ධේ කුසේ. කන් ඇත්තේ නමුදු බිහිර කුසේ. සේ කියලා කියන්නේ. ඇස් ඇත්තේ නමුදු අන්ධේ කුසේ අපිටත් යන්න පුළුවන් ඇස් පියාගෙන වුණා. අපි ඇස් ඇත්තේ නමුදු කියලා මෙහෙම කරගෙන යනවා. එහෙම නෙවෙයි ඇස් අරගෙනම යනවා. එතන කියන්නේ චේතනාව ගැනයි. දැන් ලස්සන රූපයක් ළඟින් අන්ධයෙක් යනවා. එයාගේ චේතනාවට මොකුත් වෙන්නේ නැහැ. නේද? හිත හෙල්ලෙන්නේ නැහැ. නේද? දැන් මේ කියන්නේ ඇස් තියෙද්දිම හිත හොල්ලන්න නැතුව යනවා. හරිද? රස කෑමක් දකිනවා. අනිත් අයගේ හිත හෙල්ලෙනවා. ඒකට ගීජුකමක්, කෑදරකමක්. හරිද? එහෙම තද බල දෙයක් ඇති වෙන. ඇති වෙලා උපක්‍රමයක් යොදනවා. නේද? මේක කොහොම හරි දිවෙන් පල්ලෙහාට දාගන්න ඕනේ කියලා. හරි සාක්කුවර දැම්මට හරියන්නේ නැහැ. අපි කවුරු හරි අඬනවා ළමෙක් අහවල් කෑම ඕන කියලා අපි කියනවා හරි කටට දාන්න බෑ සාක්කුවර දාන්න. ඒක හරියන්නේ නැහැ දිවටම දාගන්න ඕනේ. ඉතින් අන්න ඒ වගේ එහෙම එකක් රහතන් වහන්සේට නැහැ. හරියට කොයි වගේද කියලා අපිට පොඩ්ඩක් උපකල්පනය කරගන්න පුළුවන්. කැමති කැම්පින් ගන්නක් බෙදලා තියෙනවා. මම ගොඩක් කැමති එකක්. දැන් මේ මෙතනින් ඒක බෙදලා තියලා මම මේ බණ කියනවා කියලා හිතන්න ඔය පැත්තෙන් මොනව වෙයිද? මේ බණ හරියන්නේ නැහැ. එතකොට හැම වෙලේම හිත යන්නේ කොහෙටද? අර කැම්පින් ගන්නට. නොසන්සුන් හිත. හරි ඊට පස්සේ මම දෙනවා කණ්ඩ පුළුවන් 3 කාලයි. දැන් කාලය ඉවරයි. දැන් ඇති වෙලා ඉන්නේ. බඩ පිරලා නෙවෙයි දැන් ඇති වෙලා. ආන් ඒ කාල මෙතන තියෙනවා. දැන් මෙච්චර කැමති කෑමෙන් කාලක් තියෙනවා. ආන් ඒ වෙලාවේ මම බණ කියන්න ගත්තොත් මේක මෙතන තිබ්බා කියලා ඔය පැත්තේ කිසිම හැඟීමක් උපදින්නේ නැහැ. මොකද ඒක පිළිබඳ මේ වෙලාවේ තෘප්තිමත්. ආන්ගේ තෘප්තිය දිගටම තියෙනවනේ. ආය හොයයිද? නේද? తాවකාලික මේ සංසිඳීම తాවකාලිකව අත්විඳිනවද නැද්ද සමහර වෙලාවට? අධිකතර පිස්සු හැදිච්ච වගේ රාගයකින් පෙළෙන තැනත් එක්ක රාගයකින් තෘප්තිමත් වුණා යම් වෙලාවක. එක ක්ෂණයකට මේ මනුස්සයාට මේ ලෝකයේ තියෙන සියලු රාගයන් නේද එපා වෙන ස්වභාවයක් තියෙනවා. හරි ඒක දිගටම තිබුණා නේද? ඒක දිගටම තිබුණා ආය හොයයිද? විමසයිද? එතකොට යාර ඇවිදින්න බැයිද? කතා කරන්න බැයිද? ජීවිතය ගෙවන්න බැයිද? පුළුවන්. නමුත් වෙලා තියෙන්නේ මොකද්ද? වලේ වැටිච්ච මනුස්සයා වලෙන් ගොඩ එනකොට මාය වලට දානවා වගේ අපි අමාරුවෙන් එක්තරා එක දේවල් වලින් තෘප්තිමත් වෙනකොට ආය ඕන වෙනවා නේද? ආන්ගේ අපහසුව සංසාරගත මුළු ජීවිතේම විඳිනවා. ඒ අපහසුවෙන් අපි ඉන්නේ. කාපු දේ, ඇඳපු දේ, විඳ දේ, බලපු දේ ආයෙ ඉල්ලනවා. දෙයනේ කාපු දේම ඉල්ලන්නේ මොන විකාරය වැඩක්ද මේක? විඳ දේමනේ ආයෙ ඉල්ලන්නේ මොන විකාරය වැඩක්ද මේක? අලුත් දෙයක් ඉල්ලනවා කමන්නේ නේද? ආයෙ වෙන්නේ ඒකමයි. ලෝකේ සැප විඳින්න අදහසක් තියෙනවා. මම මේ අත්තන්ගේ මෙහෙම අහනවා. ලෝක සැපය කියලා අපිට තියෙන ඉහළම සීමාව මොකද්ද? ලෝකුගයක් හදාගන්නවා. හරිද?
ඒක ඕනෑ හැටියට වායු සමනීකරණය කරගන්නවා. ලොකු හොඳ සැප වාහන ගන්නවා. ඊළඟට කැමති විදිහට කම් සැප විඳිනවා, නැත්නම් රාග ආදී කෙලෙස් ධර්ම සන්තුෂ්ත කරගන්න කටයුතු කරනවා. ඔතනින් එහාට මොන හරි තියනවද? එතෙන් රේද මෙයන් හදන්නේ දඟලන්නේ. ඉතින් මොකද්ද එතකොට? ඉවර වෙනවද ඒක? ඉහළම තැනවත් ඒ වුණාට සැනසීමක් තියනවද? නෑ. එක දවසක් ඕව නැති වුණොත් අසනීප වීගෙන આવොත්, ජරාවටපත් වීගෙන આવොත් මානසික ලොකු පීඩනයකට එනවා. එහෙනම් ඒක බොහොම ලැජ්ජී නේද? ඒ වගේම ඒක බොහොම ඕලාරික සැපයන් වගේ. රහතන් වහන්සේලේම අපේක්ෂාවක් නැහැ නම් අපි හොඳට බලන්න ඕන තණ්හාවෙන් අපි අතීතේ ලුහු බඳිනවා, වර්තමානය පිරික්සනවා. ඒ විතරක්ද? ලැබිච්ච යම් සැප වේදනා ලබා ගැනීම සඳහා අපිට තියෙන යම් වස්තුවක් තියනවාද? ආන්ගේ වස්තුව ආරක්ෂා කිරීම, රැක ගැනීම, දඬු මුගුරු අරන් රැක ගැනීම, අන් අයට නොදී තබා ගැනීම, ඒක ඇයි තියාගන්න උත්සාහ කරන්නේ? මේ වර්තමානයේ මට ලැබුණ යම් සැප වේදනාවක් තියෙනවා නම් අනාගතය දක්වා පවත්වා ගැනීම, අනාගතයේ ලැබෙන සැප වේදනාව ගැන, ලබාගත යුතුයි කියන සැප වේදනාව ගැන දැඩි අදහසක් තියනවද නැද්ද? ඒකින්ද සැප වේදනා ලැබෙන වස්තු තියාගන්න ලොකු උත්සාහයක් දරනවද නැද්ද? දැන් තේරෙනවද? මම මේ ශරීරය ආශ්‍රය කරගෙන අතීතයේ ලැබුණු සැප වේදනා වර්තමානයේ දක්වා අරගෙන එන්නත්, වර්තමානයේ ඒවාම ලබන්නත්, අනාගතයට ඒවා අරගෙන ගිහිල්ලා අනාගතයේ ලබන්නත් ලොකු උත්සාහයක තණ්හාවෙන් ඉන්නවද නැද්ද? එහෙනම් තණ්හාව කියන ධර්මතාවය තුලින් අතීතය ලුහු බඳිනවා, අනාගතය ප්‍රාර්ථනා කරනවා. මොකද කියන්නේ? තේරෙනවද තණ්හාව දැන් කොහොමද කියලා? නේද? මං හිතනවා තේරෙනවා වෙන්න ඇති කියලා. මං හිතනවා මට තේරෙනවා වෙන්න ඇති කියලා. නේද? ඒ මොකද උපකල්පන සහිතව, අනුමාන සහිතව රහතන් වහන්සේගේ ස්වභාවය අපි මේ සාකච්ඡා කරනවා. නමුත් අපිට දැනෙනවා එහෙම වුණොත් නම් බොහොම හොඳයි නේද? නිදහසේ ඉන්න පුළුවන්. ඇයි අතීතේට ලුහු බඳින්නේ නැහැ හිත? අනාගතේ ප්‍රාර්ථනා කෙරෙන්නේ නැහැ නේද? එහෙනම් නිදහසේ ඉන්න පුළුවන්. එතකොට නේද තෘප්තිමත් කියන්නේ? නේද? එතකොට නේද අර අපිට මොකක් හරි සොච්චන් තෘප්තිමත්කමකුත් තියෙනවා වගේ නේද? නේද? ඒ කියන්නේ චූටි පුංචි තෘප්තිමත්කමක් සැරෙන් සැරේ මාත්‍රිය වෙලාවකට තියෙනවා මේ සංසිඳීම. නේද? ඒක ස්ථිර කර ගැනීමක් මෙහෙනම් මේ වෙන්න ඕනේ. අපිට තියෙන සංසිඳීම වගේක් තියෙනවා. හොඳට කාපුවාම බත් වලින් සංසිඳිලා. නේද? ඒ වගේ තෘප්තිමත් ගතියක් තියෙනවා ඉඳලා හිටලා. ඒක ස්ථිර වුණා නම් හරි. දැන් ඊළඟට බලමු දෘෂ්ටිය කියන්නේ මොකක්ද කියලා පුළුවන් හැටියට තේරුම් ගන්න. ඒකට අපිට දැන් අරමුණක් තියාගන්නවා මේක ස්ථිර කරගන්නයි ඕනේ කියලා. මේ අදහසක් තියනවද නැද්ද? අතීතයේ දැන් අපි මොන වස්තු මේ ලෝකේ හෙව්වත්. නැත්නම් මම කැමති මොනවා හරි දෙයක් කැමති වස්තුවක් කියලා අපි කැමති දුරකථනයක් කියලා. මේ කැමති දුරකථනය ලබා ගැනීමෙන් මේ දුරකථනයට මොකක් හරි වුණාද? ඒක ඒ විදිහටම තියෙනවා. නේද? කොහෙද වෙනස් වෙලා තියෙන්නේ? මගේ සිතයි වෙනස් වෙලා තියෙන්නේ. අතීතයේ මේ දුරකථනයේ නිසාවෙන් මට සැප වේදනා ලැබුණාය. නේද? වර්තමානයේ ලැබෙනවාය. අනාගතය සඳහා දුරකථනය තියාගත්තොත් ඒ සැප වේදනාව තියාගන්න පුළුවන්ය කියලා මගේ දෘෂ්ටියක් තියෙනවද නැද්ද? යම් කෙනෙක් දැකීමෙන් මට සැප වේදනාවක් ඇති වුණා. හරි? මේ කෙනා නැවත දැකීමෙන් ඒ සැප වේදනාවම ලබා ගන්න පුළුවන් කියලා අතීතයේ දැක්ක කෙනාව අනාගතය දක්වා මම අරගෙන ගියොත් වෙනසක් වෙන්න නැතුව සැප වේදනාව ස්ථිර වශයෙන් තියාගන්න පුළුවන් කියලා අදහසක් තියෙනවද නැද්ද? නේද? අදහසක් තියෙනව නේද? තියෙනවනේ අපි සාමාන්‍යයෙන් ඒකනේ අපි වස්තුන් ආරක්ෂා කරන්න හදන්නේ. මේක හරියද දන්නේ නැහැ. ඒ අදහසින්ද තමයි අර වස්තුන් ආරක්ෂා කරන්න හදන්නේ. ඒක හරියද දන්නේ නැහැ. ඒක මහත්යෙක් ලක්ෂ ගාණක් වියදම් කරලා සැප වේදනා ලබා දෙන ස්ත්‍රී රූපයක් ගෙදර ගෙනාව ලොකු වියදමක් කරලා. හරිද? ඇයි ගෙදර ගේන්නේ? දකින වාරයක් ගානේ සැප වේදනා ලබා ගැනීම සඳහා. අසනසන වාරයක් ගානේ විඳින වාරයක් ගානේ සැප වේදනා ලබා ගන්න. මෙන්න ටික දවසකින් ආරංචි වෙනවා මේ මහත්තයාම කප්පමත් දීලා තියෙනවා අය මේ දැනත්තියව ඝාතනය කරලා දාන්න කියලා. ඇයි ඒ? වස්තුවක් තියෙනවා. රැක ගැනීමේ වැඩ පිළිවෙලත් හදාගෙන දැන් විනාශ කරන්න හදනවා. මොකද ඒ වෙලා තියෙන්නේ?
එයාගේ సంతానගත සැප වේදනාව වස්තුවක් තියෙනවා ඔක්කොම තියෙනවා සැප වේදනාව එන්නේ නැහැ. පාද දැන් දුක් වේදනාව වගේක් එන්නේ. හරිද? දැන් දුක් වේදනාව වගේක් එන්නේ. එහෙනම් මේ බලන්න පින්නත්නි අපි තුල උපදින නොයේකුත් දේවල් පිළිබඳ උපදින සැප වේදනා බලන්න පොඩ්ඩක් හිතලා ඒ කෙනාගේ තියෙන තත්වයන් යටතේ මම දේශපාලඥයෙක් නමක් කියනවා. එකම නම කියනකොට එකම පුද්ගලයාගේ ඉන්න පිරිසගේ සමහර අයට සැප වේදනාව උපදින අතර සමහර අයට දුක් වේදනාව උපදිනවා. ආයෙත් සැප වේදනාව දුක් වේදනාව කියන එක එක එකනට වෙනස් වෙන හැටි බලන්න. නේද? ඒ කියන්නේ මේ වස්තු විතරක් රැකගත්තට හරියන්නේ නැහැ. කැමැතිම කෙනා දැක්කහම හොඳයි කියලා හිතාගෙන එයාව ගෙදරින්ට කිව්වා කියන්නකො දැන් හැම වෙලේම සතුටින් ඉන්න කියලා. පළවෙනි දවසෙත් ඉන්නවා. දෙවෙනි දවසෙත් ආපු කෙනා ඉන්නවා. තුන්වෙනි දවසෙත් යන පාටක් නැහැ. හතරවෙනි දවසෙත් යන පාටක්. දැන් මොකද වෙන්නේ? දැන් දකින්නකොට දුක් වේදනා ඇති වෙනවා. මේ సంతానගත ආහාරයක් ගන්නකො. ආහාරයක් අරගෙන එක දිගට කෑවොත් මොකද වෙන්නේ? සැප වේදනාව මේ සැප වේදනාව ලබා ගැනීමේ මෙතන සකස් කර ගැනීමේ අයිතිය මට තියෙනවද? ඒක හම්බෙන් වගේ වෙන දෙයක්. හරිද? නමුත් මගේ අදහසක් තියෙනවද නැද්ද මේ වස්තු සියල්ල රැකගෙන මං කොහොම හරි සැප වේදනාව දිගටම ඉස්සරහට අරගෙන යනවා කියලා. ඒක වැරදි දැකීමක්ද නැද්ද? වැරදි අවබෝධයක්ද නැද්ද? අතීතයේ ඇති වුණ සැප වේදනාව වර්තමානයේ හරහා අනාගතය දක්වා අරගෙන යන්න පුළුවන් කියලා වැරදි අවබෝධයක් තියෙනවා අපිට. පුළුවන් කියලා වැරදි අවබෝධයක් තියෙනවා. මේක හරියට යන්න පුළුවන්. මේක මට පවත්වා ගන්න පුළුවන් කියලා වැරදි අවබෝධයක් තියෙනවා. මේක පවත්වා ගන්න මම උත්සාහ කරනවා ඒකින්ද. බැරි දෙයක් නම් උත්සාහයක් ගන්නෑ නේද? පුළුවන් කියලා අදහසක් තියෙනවා මට. ඒකින්ද මම මොකද කරන්නේ? දත් මිටි කාගෙන අඩි පොළවේ ගහගෙන දඬු මුගුරු අතට අරගෙන නේද බලා ගන්නම් වෙනස් වුණොත් කියලා නේද මේ ලෝකය පවත්වා ගැනීමේ රජ කිරීමේ අදහසකින් අද හොයන්නවත් බැරි දේවල් ගැන හොයන්න උත්සාහ කරනවා. නවත්තන්න උත්සාහ කරනවා. ඒක වැරදි අවබෝධයක්ද නැද්ද? නේද? ඒකට මොකද්ද කියන්නේ? වැරදි දැක්ම, වැරදි දෘෂ්ටිය කියනවා. ඒ දෘෂ්ටියෙන් අතීතේ ලුහු බඳිනවා. ඒ දෘෂ්ටිය නිසා බලන්න දේ දුන්නක් පායලා. දැන් මේක නැත්තම් කොහොමද කියලා මම කියන්න හදන්නේ. දේ දුන්නක් පායලා දිනවා හරි ලස්සනයි. ඉතින් මට හොඳ සැප වේදනාවක් හම් වෙනවා 60 එක දැකලා. ළමයි නිදි. මගේ අදහසක් තියෙනවද? ළමයි නැගිටිනකම් මම මේක තියාගන්නවාමයි. එහෙම අදහසක් මට නිකන්වත් එනවද? ඇයි නැත්තේ? තියාගන්න බෑ කියලා මං හොඳටම දන්නවා. ඒක මං කවදාද දැනගත්තේ? පෙර භවයේ ඉඳන් දැනගෙන ආපු එකක්ද? නැහැ පුංචි කාලේ නම් මං ඕක දන්නේ නැහැ. සමහරවිට මං ඉස්සෙල්ලාම දැක්ක දවසේ කියන්න ඉඳලා තියෙනවා අක්කා එනකන් ඕක තියාගන්න ඕනේ කියලා. නේද? නමුත් කොහොමද මං දැනගත්තේ? භාවිතේනේ දැනගත්තේ. අහගෙන දැනගත්තා. දේ දුන්න පවත්තන්න බෑ. දේ දුන්න අවුව වැස්ස තියෙන වෙලාවට හැදෙන එකක්. ආයෙ හැදෙන්න ඉඩ තියෙනවා. හැදුනොත් බලාගත්ත හැකි. මං අහනවා ලෝකේ සියලු දේ ගැන අර වගේ හැඟීමක් නම් අපිට තියෙන්නේ. ලෝකේ සියලු දේ ගැන දේ දුන්න ගැන තියෙනවා වගේ හැඟීමක් නම් අපිට තියෙන්නේ. දේ දුන්න ගැන අපිට බලාපොරොත්තු වෙන්නේ නැහැනේ. ඔක පවත්වා ගන්න ඕනේ කියලා. හොඳයි අනුන්ගෙන් ආදරයක් ලැබෙනවා. හරිද? මේ හොඳට පිරික්සලා බලන්න. ඒක තියාගන්න පුළුවන්. අනුන්ගේ ආදරය තියාගන්න පුළුවන්. ඒක හැම වෙලේම වෙනස් වෙනවද නැද්ද? අනුන්ගේ ආදරය පැත්තකින් තියන්නකෝ. අනුන්ගේ දේවල් හොයන්න ඕනේ නැහැ. තමන්ගේ දේවල් හොයමුකෝ. නේද? අපි ළඟ ආදරය ඇති වෙන එක එක්කෙනාට. කොහොමද දන්නේ ඒක? වෙනස් වෙන්නෙම නැද්ද? අපි ළඟ වෙන අය කෙරෙහි ඇති වෙන ආදරය වෙනස් වෙන්නෙම නැද්ද? වෙනස් වෙනවා. වෙලාවකට පුදුම ආදරයක් ඇති වෙනවා, වෙලාවකට අඩු වෙනවා, වෙලාවකට සාමාන්‍ය ගන්න, වෙලාවකට නැති එකමයි හොඳ මලවදේ කියලා හිතෙනවා. නේද? ඕනෙම නැහැ කියලා හිතෙනවා. ආයෙ චුට්ටකින් හරි. මං කැමති වෙලාවටද ඒක වෙන්නේ? නැහැ. මං අකමැති වෙලාවටද වෙන්නේ? නැහැ. මට කැමති වෙලාවට මට ආදරය ඇතිලා තියෙනවා මේ වෙලාවේ මේ වැඩ තියෙද්දි මේ ආදරය හරි කවදාද මම පොඩ්ඩක් පැත්තකින් තියන්න පුළුවන් කියලා තියන්න පුළුවන්ද? බෑ. සමහරවිට ඕනෙම නැති වෙලාවට ඇවිල්ලා මෙලෝ වැඩ කරගන්න බෑ. නේද? සමහරවිට ඕන වෙලාවට නෑ. එහෙනම් මේක මගේ වැඩක්ද? නෑ. නේද? එහෙනම් අනුන්ගේ ආදරය යාගේ වැඩක්ද?
එහෙනම් ඒ මනුස්සයට බැලලා වැඩක් තියෙනවද? ඔය මට වෙලාවකට ආදරේ කියලා බැලලා වැඩක් තියෙනවද? නෑ, ඒක යාගේ වැඩකුත් නෙවෙයි. එහෙනම් දේ දුන්නා වගේද නැද්ද? හේතු ඇති කල්හි ඇති වෙනවා, හේතු නැති කල්හි නැති වෙනවා. ජීවිතේ සියලු දේ එහෙමයි. මේ ශරීරයත් එහෙමයි. නේද? ඒක මේ ඔක්කොම පටලගෙන අපි තියන්නේ. අද එකින් එක මම කතා කරන්නේ පංච උපාදානස්කන්ධය ගැන. ඔක වෙන වෙනම අපිට විග්‍රහ කරගන්න පුළුවන් පස්සේ. නමුත් මේ තනින් තන මේ ධර්ම දේශනා මාලාවේ අපි හිතන්න යමක් කියන්න ඕනේ. ඇත්ත කියන්න ඕනේ. හරි, පවත්ත ගන්න බැරි දේවල් වෙනත් හේතුන් නිසා හට ගන්න දේවල් අපි පවත්ත ගන්න පුළුවන් කියන දෘෂ්ටියෙන් ඉන්නවා. හරිද? ඒකට කියනවා දෘෂ්ටිය කියලා. රහතන් වහන්සේට ඒක නැහැ. හරිද? හැම වෙලෙම ලැබුණොත් හොඳයි. නොලැබුණොත් ඒ ප්‍රශ්නයක් නැහැ. මොකද ඒක මට අයිති කරගන්න බෑ. අයිති කරගන්න දැන් ආයි මුකුත් කතා කරන්න දෙයක් නැහැ. ඔය අමුතුවෙන් විග්‍රහ කරන්න දෙයක් නැහැ. දේ දුන්න ගැන කිව්වම ඇති ඉතින්. නේද? දේ දුන්න පවත්වා ගන්නවත් නවත්ත ගන්නවත් මට පුළුවන්කම නැහැ. නේද? ඒකින්ද මගේ හිතේ ඒ ගැන බලාපොරොත්තුවක් එන්නෙම නෑ. ඒ කියලාම දේ දුන්නේ සතුට වෙන්නේ නැද්ද? සතුට වෙනවා. හැබැයි අර වගේ බලාපොරොත්තුවක් තිබ්බොත් දුකටපත් වෙනවා. බලාපොරොත්තු නැත්තම් ඉතින් මොකද? ඒ වගේ කායෙන් හරි හම්බෙන ආදරයක්, කායෙන් හම්බෙන තරහකුත් එහෙමයි. නේද? අයියෙන් වහින වෙලාවක. ඉතින් මේ මගේ අදහසක් තියෙනවද බලා ගන්නම් හන්දෑයි මං අද වැස්ස මං ගමනක් යන්න තියෙද්දි කියලා නෑ. එහෙම එකක් නෑ. හැබැයි මම පරිස්සමෙන් ඉන්නවා හයියෙන් ඇස්ස වෙලාවේ. මොකද? අනිවාර්යයෙන්ම මම දන්නවද නේද තව චුට්ටකින් පායනවා කියලා. ඔය වැස්ස එක දිගට තියෙන්නේ නැහැ කියලා. කවුරු හරි මට හොන්දට බයිනවා. වැස්ස වගේ අදහසක් තියෙනවා නම් මට මොකද්ද මං කරන්නේ? මං දන්නවා ඕක හොඳටම අඩු වෙනකම් මොකද කරන්න ඕනේ? පරිස්සමෙන් ඉන්න ඕනේ. තෙමෙන්නේ නැතුව. මේකේම නෑ නා ගන්නවා හොඳට. මොකද හිතේ ආය කවදාකවත් පායන්නේ නැහැ කියලා. ඒ වෙලාවෙම විසඳ ගන්න මොකද්ද ඒ කිව්වේ හා කියනවා බලන්න ආයසරයක් නේද? නේද? ඉතින් අපි ඔක්කොම පටලගෙන. එහෙනම් ඔන්න ඔය මේ දැන් ඔය පැත්තේ ඇති වෙන හැඟීම නවත්තන්න පුළුවන් කියලා මම ලොකු උත්සාහයක් ගන්නවා. සමහර තරුණ දරුවෝ පාසල් යන කාලේ පොඩි කාලේ එක එක සම්බන්ධතා ඇති කරගන්නවා. දෙමාපියන් මොකද ඕන කරලා තියෙන්නේ? අර ළමයට අඩි පොලේ ගහලා මොකද්ද කියන්නේ? අදම නවත්තන්න ඕනේ. හරි. අද සිට නවත්තන්න ඕනේ. ඉතින් මේ ස්විච් එකක් ඕෆ් කරනවා වගේ මේ මනුස්සයාට මේක කාලයක් තිස්සේ ඇති වෙච්ච දේ නවත්තන්න පුළුවන්. බෑ නේද? නුවණ ඇති ධර්මානුකූලව ඉන්න අය දන්නවා ක්‍රමානුකූලව ඈත් කරන්න උපක්‍රම යොදන්න ඕනේ. නේද? එතකොට ඒක වෙන්නේ කියලා. ඉතින් ඒක තමයි අපිට අවශ්‍ය කරන්නේ මේ අනිත් අයගේ සිත් එක තැන නවත්තන්න. අපේ සිතත් එක තැන නවත්තන්න අපිට ඕන. නමුත් දරුව මහා විනාශයක්. එහෙනම් අන්න එහෙම දෘෂ්ටියක් තියෙන හින්දා අපි හරි පීඩනයකටපත් වෙනවා. ඒක පුළුවන් කියලා. නේද? බලාපොරොත්තු ඇති වෙනවා අපිට. බලන්න අතීත වර්තමාන අනාගත පිළිබඳව අරගෙන යන්න පුළුවන් කියන දැක්මක් අදහසක් වැරදි අදහසක් අපිට තියෙනවා. ඒකට කියනවා දෘෂ්ටිය කියලා. හරිද? ඒ වයින් වෙන්න ඕනද නැද්ද? ඊළඟට යන රස මාත්‍රකාවකට මාන්නය කියන එක ගැන පොඩ්ඩක් කතා කරමු තේරෙන විදිහට. හරි? මේ ධර්ම දේශනාවේ වගකීම මට එහෙම නෑ. මං කියන්නේ තමන් තුලින් විමසන්න කියලා. මොකද මේක මෙහෙම කිව්වා කාශ්‍යප හාමුදුරුවෝ මෙහෙම කිව්වා මේකමයි ඇත්ත කියන්න බෑ. මං කලින්ම කිව්වා මේක උත්සාහයක් විතරයි. මේක තමන් තුලින් විමසන්න යම් විදිහකින් මේක මගේ අදහස. මං එහෙම කියන මේ වගේ පෞද්ගලික අදහස. තණ්හාව, දෘෂ්ටිය, මාන්නය ගැන. එතකොට මේ ඇත්තන්ට එක විමසා බලන්න පුළුවන්. මේක ඇත්තද දන්නේ නැහැ. අපිටත් එහෙම දන්නේ නැහැ කියලා විමසලා බලන්න පුළුවන්. හොඳයි. මාන්නය ගැන මට මෙහෙම හිතෙනවා. මං කියනවා එහෙම කියන එක ලේසි. මට හිතෙනවා මෙහෙම. හරිද? එක මානයක් ගැන. මේ කොහොමද දන්නේ? අපි කියනවා නේද අහවලා මට වැඩියෙන් ආදරෙයි. ලොකු පුතා මට වැඩියෙන් ආදරෙයි, පොඩි පුතා මට අඩුවෙන් ආදරෙයි. ඔය විදිහට කියනවා නේද? කොහොමද දන්නේ මැනගත්තේ? අනුන්ගේ ආදරය මැන්නේ කොහොමද? එක එක්කෙනාගේ ආදරය අපි මැනගෙන මෙච්චරයි කියලා මොකක් හරි මිම්මක් තියනවද නැද්ද? තියෙනවා. ඇත්තටම අපි මැන්නේ කොහොමද? එයාගේ ක්‍රියාවෙන් හෝ වචනයෙන් නේද? කෙනෙක්ගේ ක්‍රියාවලින් සහ එයාගේ හැසිරීමෙන් කියමුකෝ. එයාගේ ක්‍රියාවලින් සහ වචනයෙන් ආදරය මැන්න අය. එහෙම නේද? වෙන මොකුත් ක්‍රමයක් තියෙනවද මයින්ඩ්? නෑ වෙන ක්‍රමයක් නෑ. මම්මගේ අතාරන් ඉස්සරහා ඉන්න කෙනෙක්ගේ ආදරයක් හිතේ ඇති වෙලා ඉස්සරහා ඉන්න කෙනාගේ කරෙන් අත තියෙනවා.
හරි. එයාත් ඉක්මනට මෙයාගේ තරම් මගේ කරෙන් තියෙනවා. දැන් මට හිතෙන්නේ මොකද්ද? මට ඇති වෙච්ච හැඟීමට සමානම හැඟීමක් එහා පැත්තට ඇති වුණා කියලා. මොකද ඒ කායික ක්‍රියාව හින්දා. මං කෙනෙකුට යම්කිසි අදහසක් ඇවිල්ලා බොහෝම ආදරෙන් කතා කරනවා. එයාත් ඒ විදිහටම ආදරෙන් මට කතා කරනවා. එතකොට මං හිතනවා එයා මට ඇති වෙච්ච හැඟීමට සමානම හැඟීමක් ඒ පැත්තට ඉපදිලා කියලා. නේද? එහෙම නේද මනගන්නේ? හා. ඒ කියන්නේ කායික වාචසික ක්‍රියාවන් එක වගේ නම් අපි හිතනවා එහෙම තමයි මනගන්නේ නේ. මං කියනවා අපේ මේ මැදිරියේ ඉන්න ඔක්කොටම මාත් එක්ක එකතු වෙලා එකම ඉරියව්වෙන් ඉඳගමු. එකම ඉරියව්වෙන් පොඩ්ඩක්වත් වෙනස් වෙන්නේ නැතුව ඉඳ ගන්නවා බිම. ඉතින් අත් දෙකත් එකම විදිහට තියාගෙන එකම තාලෙට බුද්ධ වන්දනාව කරනවා. දැන් කායික ඉරියව් සමානයි වාචසික ඉරියව් සමානයි. මොකද කියන්නේ මානසික ගැන? ඉතින් සර්ව සම වුණා නම් කායික සහ වාචසික தත්වයන් නේද? මනසේ උපදින හැඟීමත් එහෙනම් සමාන වෙන්න ඕනේ නේද? සමානද? එහෙනම් අර මැන්න විදිහ හරිද දන්නේ නැහැ. මැන්න විදිහ හරිද දන්නේ නැහැ එහෙනම්. මොකද කියන්නේ? ආන්ගේ මිම්ම ඒ මිම්ම අනුව මම කියනවා මට මෙසේ මට වැඩිය අන් අයට අඩුය කියලා අපි එක එකන පුද්ගලයාම ඉනවා. මයින්නේ කාට සාපේක්ෂවද? ආන්ගේ මිම්ම තමයි මානය කියන්නේ. ඒ අනුව මම මොකද කරේ? මේ ගොඩට ලකුණු දීලා තමන්ගේ ගොඩට ලකුණු දීලා එහා පැත්ත ගොඩවල් වගේ වට ලකුණු දීලා නේද? මේක හොඳට තේරුම් ගන්න පුළුවන් එක කාරණාවක් තියෙනවා. හැමෝම තමන් ගැන හිතාගෙන ඉන්නවද නැද්ද? මාව ලෝකෙට මෙන්න මේ විදිහට පේනවා ඇති, අනිත් අය මං ගැන මේ විදිහට හිතනවා ඇති කියලා. මං ගැන හිතාගෙන ඉන්න විදිහටම මේ ලෝකේ කාට හරි මං ගැන හිතනවද දන්නේ නැහැ. මට මාව දැනෙන විදිහටම මං ගැන ওই පැත්තේ මේ ලෝකේ කාට හරි මං ගැන ඒ විදිහටම දැනෙනවද දන්නේ නැහැ. ඒක විය හැකියාව ඉතාලම අඩු. එහෙනම් මං ගැන හිතාගෙන ඉන්න එක කාට විතරයිද? අයියෝ හරි අපරාධයක්. ඒක මට විතරයි නේද? ඒක පුස්සක්ද නැද්ද නේද? අන්න මම මේ එහා පැත්ත මෙහා පැත්ත මැනගෙන තියෙන වැරදි වීමකින් මට ඇති වෙච්ච හැඟීමකට සාපේක්ෂව අන් අයගේ හැසිරීම වලින් මං අනිත් අය මැනලා. ඒ මැන්න එක වැරදිලා තමයි සමහර වෙලාවට කට්ටිය කියන මෙන්න මෙහෙම. මේ කරපු කියපු දේවල් වල හැටියට කවුද හිතුවේ මෙහෙම කෙනෙක් කියලා කවුද හිතුවේ කියලා කියනවා නේද? වරද්දගෙන හැමදාම වරදිනවා. අනුමාන වශයෙන් තමයි අනිත් අය මැනගන්න වෙලා තියෙන්නේ. ඒකද හැමදාම වරදිනවා. එහෙම දේවට අමාරුවෙන් මැනගත්ත කියන්නකො. අමාරුවෙන් මැනගත්තත් ඊළඟ දවසේ බලන්න මොකද වෙලා තියෙන්නේ? වෙනස් වෙලා නේද? මයින්ඩ්ත් බෑ අපිට. ඔකට ලස්සන උදාහරණයක් කියන්න පුළුවන්. යන්තම් ඇස්පේන අන්ධයෙක් ඉන්නවා. හරිද? මේ අන්ධයා අමාරුවෙන් කටුස්සෙක්ගේ පාටක් තෝරනවා. හරිද? ඉතින් අමාරුවෙන් එයා පාට තෝරනකොට එයාට තියෙන කහ පාට යන්තම් පේනවා. එයා තීරණයකට එනවා මේ කහ පාටයි කියලා. ඒ ඉන්නකොට බලනකොට ආයෙ චුට්ටකින් එයාට පේන්නේ නිකන් කොළ පාට. යන්ත අමාරුවෙන් කරන්න වැඩේ. එතකොට ආයෙ හිතන අයියෝ මට වැරදුනානේ මේක කොළ පාටනේ කියලා. ආයෙ චුට්ටකින් ඉන්නකොට මේක රතු පාටනේ කියලා හිතනවා. හැබැයි ගොඩාක් මහන්සිලා මේ වැඩේ කරන්නේ. කවදාකවත් මේක හරියන්නේ නැහැ අයියේ. ඒ වගේ අපි අනුන්ගේ හිත තෝරනවා. ඊටාම යන්තම් පාට පේන මිනිස්සෙකුට යන්තම් හරි අර කඳුර ගන්න පුළුවන්. මේක යන්තම්වත් පේනවද? අනුන්ගේ හිතවල තියෙන යන්තම්වත් පේනවද? නේද? මේ අනුමානයට ගිහලා ඔක්කොමලා තමන් ගැන මිම්මක් අනුන් ගැන මිම්මක් තියාගෙන මෙයා මෙහෙමයි කියලා ලෝකයේ මැනගත්ත මැනගැනිල්ල වැරදීමක්ද නැද්ද? පංච උපාදානස්කන්ධය පිළිබඳ ඇත්ත తත්වය අවබෝධ කරගන්න කෙනාට මේ මිම්ම නැති වෙනවා. ඇයි? ඔතන යම් වේදනාවක් තියෙනවද මෙතන යම් වේදනාවක් තියෙනවද? ඒවා මයින්ඩ් පුළුවන් දේවල් නෙවෙයි. ඔතන රූපය මෙතන රූපය වෙන් වශයෙන් මැනලා උසස්ය පහත්ය පංච උපාදානස්කන්ධය වෙන් වශයෙන් මැනලා උසස්ය පහත්ය සමානය ਸਰව සමය කියලා ගන්න පුළුවන් කමක් නැත්තේ නෑ. ඒවා හේතු අනුව සකස් වෙන දේවල් විතරයි. හරි? ආන් ඒක නොදන්නාකම හින්දා අවිද්‍යාව හින්දා මේ මාන්නය ඇති වෙලා තිනවා. රහතන් වහන්සේට ඒක නෑ. සාපේක්ෂව මැනීමක් හිතක පහළ වෙන්නේ නෑ.
ඒකින්ද බලන්න සංස්කාරයන් නැති වෙන්නේ සබ්බ සංඛාර සමතෝ කියලා කියනවා. හරි. ඔය පැත්තෙන් බයිනෝ මේ පැත්තට. හරිද? බයිනකොටම වෙන කවුරු හරි අපිට බයිනකොටම අපිට මොකද වෙන්නේ? පොලාපයින් රබර් බෝලේ වගේ අපි නිකන්. නේද? අනිත් පැත්තට නේද? අනිත් පැත්තට ඉක්මනට තරහ කියන හැඟීම අපේ පැත්තේ උපදිනවා. නේද? හරියට ගොදුරු වෙනවා වගේ. ඒකට අපි ගොදුරු වුණා. දැන් කරන්න දෙයක් නැහැ. අපි පාරේ තොට යනකොට එක එක හැඟීම් වලට අපි ගොදුරු වෙනවා. එක එක ඒවා සකස් වෙනවා අපේ හිත තුළ. හරිද? වෙන පැත්තකින් රහතන් වහන්සේ නමකට නැත්තම් අවබෝධ කරගත්ත කෙනෙකුට ওই පැත්තෙන් බයිනවා. හරියට කොයි වගේද අදහස? තුවාලයක් දැක්කහම අනුන්ගේ ඇයි ඒක අනුන් කරගත්තේ කියලා අදහසක් එහෙම පහළ වෙනවද? දැන් මහත් එක්ක ඉන්නවා නෝනෙක්ගේ මූණේ උදේ බලනකොට විතර ගෙඩියක් ඇවිල්ලා. නෝනාට බයිනවා තමසේ මොකද මේ විතර ගෙඩිය දාගත්තේ කියලා. නෑ. නේද? ඇයි ඒක එයා කරගත්ත දෙයක් නෙවෙයි කියලා ප්‍රත්‍යක්ෂ කොට දන්න හින්දා. අන්න ඒ වගේම වෙන කෙනෙකුට තරහ ගිහලා Tamanට බයිනකොට එයා කරන දෙයක් නෙවෙයි ඒක සිද්ධ වෙන දෙයක් කියලා විතර ගෙඩිය දැක්කා වගේ තුවාලයක් දැක්කා වගේ අනුකම්පාවක් නැති වෙනවා. ඒකයි කියන්නේ සැකසෙන්නේ නැහැ කියලා. අකුසල් සකස් වෙන්නේ නැති ස්වභාවයකට ලෝකේ අවබෝධ වෙනවා. හරිද? ලෝකේ අවබෝධ වෙච්ච නැත්නම් අකුසල් සකස් වෙන්නේ නැහැ. හරිද? ඒක නෙවෙයිද අපේ අරමුණ වෙන්න ඕනේ. නිවන් දකින්නවා කියලා. මේ ලෝකේ තියෙන ඔක්කොම මල් ටික එකතු වෙලා පූජා කරොත් අපි ඕක වෙයිද දන්නේ. ඕක වෙනවා නම් අපි පූජා කරමුක එකතු වෙලා. ලෝකේ තියෙන ඔක්කොම තෙල් ටික දාලා පහන් ටික පත්තු කරොත් ඕක වෙයිද? අනුකූල. අර මොනවද මෙවුවා මේ කප්රුක්. ලෝකේ තියෙන චෛත්‍ය ටික ඔක්කොම හොයලා ලෝකේ තියෙන රෙදි ටික ඔක්කොම හොයලා කප්රුක් බලන්දමු. වෙනවා නම් කරමු. වෙයිද? ඒකේ තේරුම මොකක් කරන්න එපා කියන එකද? නෑ කරන්න එපා කියන එක නෙවෙයි. පින්නත් නේ අපිට ලෝකේ ලැබෙන උපරිමම සැනසීම ලැබෙනකොට දැනෙනකොට තේරෙනකොට මාර්ගය පේනකොට මේක කරොත් මේ වගේ සැනසීමකටපත් වෙන්න පුළුවන් කියලා තේරෙනකොට බුදුරජාණන් වහන්සේ වෙනුවෙන් කෘතගුණ දැක්වීම සඳහා වෙන කරන්න දෙයක් නැති වෙනකොට තමයි මේ මලක් අරන් ගිහිල්ලා අනේ මේ මල පූජා වේවා නේද? මේ පහන පත්තු කරලා පූජා බුද්ධියෙන් ඒක බුද්ධියෙන් කරන වැඩක් වෙන්න ඕනේ. හරිද? අන්න ඒක වෙන්නේ ඒ අචල ශ්‍රද්ධාව උපදින්නේම අචල ශ්‍රද්ධාව උපදින්නේ කාටද? සෝවාන් පුද්ගලයාට. අචල ශ්‍රද්ධාව උපදින්නේ සෝවාන් පුද්ගලයාට. එහෙනම් ඒ මානසිකත්වයට යන්නේ අචල ශ්‍රද්ධාව උපදින්නේ අවබෝධයෙන්මයි. බලන්න සෝවාන් බලස්ත පුද්ගලයෙක් ගැන මෙහෙම සඳහනක් තියෙනවා තපති කියන සූත්‍ර ධර්මයේ. මසුරුකම නැහැ කියලා. හරි. මේ බලන්න මසුරුකම නැති වෙන හැටි. සෝවාන් පුද්ගලයා දන්නවා පින්නත් මේ පංච උපාදානස්කන්ධේ පවත්තන්න බෑ. ඒක ඉක්මනට පිළුණු වෙනවා. වෙනස් වෙනවා. මට ඕන හැටියට තියාගන්න බෑ කියලා. එහෙම වෙනකොට කොහොමද මසුරුකම නැති වෙන්නේ කියලා මේ බලන්න. මං කැමතිම ව්‍යංජන සහිත බඩගින්න ඉන්න වෙලාවක මං කැමතිම ව්‍යංජන තියෙන බත් ගෙඩි දෙකක් හම්බ වෙනවා මට. හරි. මම දැන් එකක් කනවා. මගේ අතේ බෑග් එකක් තියෙනවා. තව කට්ටිය කණ්ඩක් තියෙනවා. හැබැයි මම මොකද කරන්නේ? බෑග් එක දා ගන්නවා. මොකද මසුරුකම අනුන්ට දෙන්නේ නැහැ. මසුරුකම කියන්නේ තව කෙනෙකුට දෙන්නේ නැහැ කියලා. ඇයි දාගත්තේ? ආයෙ බඩගිනි වෙච්ච ගමන් කන්න. ඒ කියන්නේ මගේ අදහසක් තියෙනවා මේ බත් ගෙඩිය ආයෙ බඩගිනි වෙනකම් මට පවත්වා ගන්න තියාගන්න පුළුවන් කියලා. ඒකයි මසුරුකම ඉපදුනේ. එතකොට මම දුන්න කට්ටිය ඇවිල්ලා කියනවා ඕවා උදේ උයපු කෑම පැය භාගයක්වත් තියාගන්න බෑ කියලා. හරි දැන් මම දැනගන්නවා මගේ බෑග් එකේ තියෙන බත් ගෙඩිය පැය භාගයක්වත් තියාගන්න බෑ. දැන් කවුරු හරි එනවා. මොකද අපේ බලන්න බෑ දැන්. මේ බත් එකක් තියෙනවා දෙන්න. නේද? මසුරුකමට මොකද උනේ? ඔව් මසුරුකමට මොකද උනේ? මසුරුකමක් ඇති වෙන ස්වභාවය නැති වෙ ගියා බත් එක ගැන. ඇයි? මම ප්‍රත්‍යක්ෂ කරලා දැනගත්තා මේක තියාගන්න බෑ කියලා. සෝවාන් පරස්ත පුද්ගලයා දන්නවා පංච උපාදානස්කන්ධේ පවත්ත ගන්න බෑ. හරිද? එහා පැත්තේ තියෙන රූපේ පවත්ත ගන්න බෑ කියලා ප්‍රත්‍යක්ෂ කොට දන්නවා. වේදනාව පවත්ත ගන්න බෑ කියලා ප්‍රත්‍යක්ෂ කොට දන්නවා. සංඥා සංකාර විඥානයන් පවත්තන්න බෑ කියලා ප්‍රත්‍යක්ෂ කොට දන්නවා. එතකොට මසුරුකම උපදින ස්වභාවය නැති වෙනවා. මසුරුකම උපදින ස්වභාවය නැති වෙනවා. හරි. එහෙනම් බලන්න යම් අදහසක් ඇති කරගන්න පුළුවන් වුණා නම් මායායුතු ගමන කියලා යම් අදහසක් ඇති කරගන්න පුළුවන් වුණා නම්
මානසිකත්වයේ වෙනස් වීම කියන එක. දේ දුන්න දැක්කා වගේ ලෝකේ දකින්න. පිළිණු වෙන්න තියෙන බත් එක දකින්නවා වගේ මේ ඊළඟ ශරණයටවත් පවත් ගන්න බෑ කියලා දකින්න. ආන්ගේ සඳහා අපිට භාවිතා කරන්න වෙනවා යමක්. භාවිතා කරන්න වෙන පොතක්ද? ඊළඟ ශරණයේදීවත් තියාගන්න බෑ කියලා තෝරගන්න භාවිතා කරන්න වෙන්නේ ගුවන් විදුලියද? රූපවාහිනියද? මොකද්ද? තමන්ගේම හිත. තමන්ගේම හිතෙන් මේ පංච උපාදානස්කන්ධය දකින්න ඕන. ඒක දකින්න කියලා මං කියනවා එහෙනම් එක තැනකටලා ඉඳගෙන ඕක දකින්න කියලා. දකින්න කියලා ඉඳගත්ත ගමන් මොකද වෙන්නේ? යානවා ඇල්මේ නේද තණ්හාවෙන් යනවා නේද පෙරහැරේ යනවා නේද පරණ පෙරහැරට වල ඔක්කොම මේක එනවා. එහෙම නැත්තම් කඩාගෙන වැටලා ඉන්න බෙල්ල කඩාගෙන. අකුසල් කියන්නේ ඒවා තමයි. අකුසලයා විසින් මේ හිතේ ඇත්ත తත්වය අවබෝධ කරගන්න පංච උපාදානස්කන්ධයේ ඇත්ත తත්වය අවබෝධ කරගන්න දෙන්නේ නැහැ. හරිද? එක ක්ෂණයක ඇති වෙන අවබෝධය ඇති කරගන්න නම් භාවනා කරන්න ඕනද නැද්ද? භාවනා කරන්න වෙනවා. හරිද? එන්නේ එහෙම තේරුණොත් එහෙම එක ක්ෂණයක් ගැනවත් බලාපොරොත්තුවක් ඇති නොවෙන්න නම් නේද ඊළඟ ක්ෂණය දකින්න ඕනද නැද්ද? ඊළඟ ක්ෂණේ ඇති නොවන බව ඊළඟ ක්ෂණේ පවත්වන්න බැරි බව මේ ක්ෂණේ ඇති වෙන දේ ඊළඟ ක්ෂණයට පවත්වන්න බැරි බව දකින්න නම් තමන්ගේ හිතෙන් ඒක දකින්න ඕනද නැද්ද? ඒක දකින්න නම් ඊළඟ ක්ෂණේ අත්දකින්න ඕනද නැද්ද? වේදනාවේ එවැනි ලක්ෂණ දකින්න නම් වේදනාවට සමවදින්න ඕනද නැද්ද? එහෙනම් ඒකට භාවනා කරන්න ඕනද නැද්ද? භාවනා කරන්නේ නැතුවත් පුළුවන් කාටද? පෙර භවයන්හිදී ඒකාග්‍රතාව හිතක් පුරුදු කරපු අයට. හරිද? ඒකෙන්ද භාවනා නැතුව නිවන් දකින්නත් පුළුවන්. ඒ කාටද? ධාර්තයේ තෙරුන් වහන්සේ ආදි වශයෙන් හිටපු උපදේශ පරිබ්‍රාජකයා වගේ නේද? එහා කොනටම තමන්ගේ ශක්තිය වර්ධනය කරගත්ත අයට. ඒකින්ද ඒ වගේ නම් අපි මේ වෙනකොට මේ 2500කට ඉස්සෙල්ලා බුදුන් දැක නිවන් දකින්න එහෙමනම් නේද? ඒ පාරමිතා ශක්තිය මදි වෙච්ච හින්දායි මේ රැඳුනේ. එහෙනම් ඉතින් කෝකටත් අර කට්ටිය වාදාසිර අරගෙන භාවනා නොකර හිටියොත් අමාරු වැටේද නැද්ද? මම ධර්මදේශනා ඉවර කරන්න ඉතල එක උදාහරණයක් කියන්නම් ඔය අමාරු වැටීම ගැන. ළමයෙක් ඉන්නවා සමහර ළමයි ඉන්නවා දැකලා තියෙනවද පාඩම් කරන වෙලාවෙ මතක තියාගෙන හොඳට සෙල්ලම් කරනවා හොඳට බාහිර ක්‍රියාකාරකම් කරනවා ඒ ඔක්කොම කරලා විභාගෙ පාස් වෙනවා. අපේ දරුවෙක් ඉන්නවා එහෙම බෑ. නමුත් මේ අරයා තමයි අපේ දරුවාගේ යාළුවා. දැන් අපේ ළමයට යහපතක් වේද අයහපතක් වේද? අයහපතක්මයි වෙන්නේ. ඇයි? එයාත් මොකද කරන්නේ? අරයාත් එක්ක නටනවා, දඟලනවා, ඔක්කොම කරනවා. අරයා නම් පාස් වෙනවා මෙයා. නෑ මෙයා පාඩම් කරන්න ඕන එක්කනේ. ඒ වගේ භාවනා නොකර සෝවාන් විය හැකි කියලා පුළුවන් අය කවුරු හරි ඉන්නවනම් එයාලා ආදර්ශයට ගත්තොත් කරලා කරන්න වෙන අය ලොකු අමාරු වෙනවා නේද? ඒකද හොඳම දෙයක් මම කියන්නම් භාවනා නොකර නිවන් දකින්න පුළුවන් කියලා කාට හරි හිතෙනවා නම් දැඩි තීරණයක් ගන්න. මම සතියකින් එහෙනම් නිවන් දකිනවා. මාසෙකින් මේ වැඩේ ඉවර කරගන්නවා. අවුරුද්දකින් ඉවර කරගන්නවා කියලා කෙටි කාලෙකින් ඉවර කරගන්න බලන්න. එතකොට තේරෙයි බැරි නම් බෑ කියලා පුළුවන් නම් පුළුවන් කියලා. මොකද මේකේ දෙසරයක් තුන් සැරයක් මේක මේ අත්හදා බල ඉන්න මේ කාලයක් නෙවෙයිනේ. මොකද අන්තිම මොහොත වෙනකම් වැඩේ වුණේ නැත්තම් එහෙම ලොකු අමාරු කරනවා. එහෙම කරලා බලන්න එහෙම වුණේ නැත්නම් ඉතින් භාවනා කරන්න. නේද? ඉතින් ඒකින්ද අපි මුලාවේ වැටෙන්නේ නැතුව බුදුරජාණන් වහන්සේගේ ධර්මයේ තුල නිවැරදි ආකාරයට හික්මෙන්න ඔන්න ඔය කාරණා ටික අපේ හිතේ තියෙන්න ඕනේ. තං සන්තං ඒතං පනිතං යදිදං සබ්බ සංඛාර සමතෝ ආදි වශයෙන් මේකට කියනවා මෙවැනි සංඥා තියාගෙන වාසය කිරීමට කියනවා විරාග සංඥා කියලා. විරාගයෙන් ජීවත් වීම පිළිබඳව සංඥාවක්. රාගය නැතුව විතරාගීව ජීවත් වීම පිළිබඳ සංඥාවක් තියෙන්න ඕන අපිට. ඒ කියන්නේ රහතන් වහන්සේ ගැන සංඥාවක් හැම වෙලේම තියෙනවනේ මගෙත් එක්ක සංසන්දනය කරන. මගේ సంతානයත් එක්ක රහතන් වහන්සේගේ సంతානය සංසන්දනය කරන මානසිකත්වය තියෙන්න ඕන. අන්න එහෙම කෙනා ඉක්මනට ඒ ඉලක්කයට යනවා. හොඳයි ධර්ම දේශනාවේ වගකීම මට නැහැ. හරිද? මම ඒක කියන්න ඕන මේ දේශනාවේ වගකීම මට නැහැ. හැකි විදිහකට තේරුම් ගන්න ඕනේ. ඒ වෙන මොකටවත් නෙමෙයි මම එහෙම කියන්නේ. මේක අපිට තේරෙන හැටි. හැමදෙනාම වෙනුවෙන් ප්‍රාර්ථනා කරනවා අදිෂ්ඨාන කරනවා. උතුම් තත්ත්වයටපත් වෙන්න අවශ්‍ය කරන ශක්තිය ධෛර්යය වීර්යය අදිෂ්ඨානය ලැබේවා. මේ ධර්ම දානමය පුණ්‍ය කර්ම මේ ඇත්තෝ අන්නයට ලබා දුන්න මේ ධර්ම දානමය පුණ්‍ය කර්මය හැමදෙනාටම උතුම් යහපත සඳහාම හේතු වේවා කියලා ප්‍රාර්ථනා කරනවා. ආකාසට්ටා චුම්මට්ටා දේවා නාග මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරං රක්ඛන්තු ශාසනං චිරං රක්ඛන්තු දේශනං චිරං රක්ඛන්තු මං පරන්ති.